අයිබෝවන් Cakenshapes YouTube channel එකට ගොඩාක් ආදරයෙන් ආලම් පිළිගන්නවා. අද මේ ඩිසයින් එක තමයි මම ඔයාලට කියලා දෙන්න හදන්නේ. කිලෝ 1මාරකින් තමයි මම කේක් එක හදලා තියෙන්නේ. ඉතින් අඟල් 6 තැටි 3ක් භාවිතා කරලා තමයි මම මේ කේක් එකේ උස අරගෙන තියෙන්නේ. කේක් එකේ සම්පූර්ණ උස අඟල් 6ක් තියෙනවා. ඒ වගේම පළල අඟල් 6යි. ඉතින් ටිකක් වෙනස් විදිහකට තමයි මම අද මේ කේක් එක fondant වලින් cover කරගත්තේ. එහෙනම් මෙතෙන් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ වගේ උස කේක් එකක් fondant වලින් ඉතා නිවැරදිව cover කරගන්නේ කියලා. අඟල් 6 තැටි 3කට ග්‍රෑම් 500 ගානේ දාලා මම කේක් 3ක් බේක් කරගත්තා. ඊට පස්සේ මම මේ විදියට කේක් 3 තියලා ක්‍රම් කෝට් කරගත්තා. ඉතින් ෆ්‍රිජ් එකේ යට කොටසේ පැයක් විතර තියලා තමයි මම මේ කේක් එක එළියට අරගෙන තියෙන්නේ. දැන් පැය කාලක් විතර ගියාට පස්සේ තමයි මම කේක් එක fondant වලින් ඩෙකොරේට් කරන්න පටන් ගන්නෙ. කේක් එක ඇතුලේ තියෙන සීතල ගතිය එළියට යන්න තමයි අපි පැය කාලක් කේක් එක කාමර උෂ්ණත්වයේ තියන්නේ. පැය කාලක් විතර ගියාට පස්සේ කේක් එක මතු පිට ජල වාෂ්ප ඇවිල්ලා තියෙනවා. ඉතින් එතකොට ඔයාලට ඉතාමත් ලේසියෙන් fondant එක කේක් එකට අලව ගන්න පුළුවන්. ඉතින් එහෙම ජල වාෂ්ප ගතියක් වැඩිපුර ඇවිල්ලා නැත්නම් ඔයාලට වතුර ටිකක් ස්ප්‍රේ කරගන්න පුළුවන්. ඊට පස්සේ ඉතාමත් ලේසියෙන් ඔයාලට fondant එක කේක් එකට අලව ගැනීමේ හැකියාව තියෙනවා. මේ වගේ උසින් වැඩි කේක් අපි සාමාන්‍යයෙන් කේක් එකක් fondant වලින් cover කරනවා වගේ cover කරන්නේ නැහැ. අපි සාමාන්‍යයෙන් ඩමි එකක් cover කරන විදියට තමයි මේ වගේ උස කේක් එකක් cover කරන්නේ. ඉතින් මුලින්ම මම කේක් එකේ උඩ කොටසට මේ වගේ fondant කෑල්ලක් දාලා හොඳින් ස්මූත් කරගන්නවා. ඊට පස්සේ තවත් කේක් බෝඩ් එකක් ඒ fondant කෑල්ල උඩින් තියලා මේ විදියට මම කේක් එක අනිත් පැත්ත හරව ගන්නවා. ඊට පස්සේ කේක් එකේ ප්‍රමාණයට මේ වගේ fondant කෑල්ල කපාගෙන ඉතුරු කොටස් ටික අයින් කරලා මම නැවතත් කේක් එක අනිත් පැත්ත හරව ගන්නවා. ඉතින් මේ විදියට තමයි යාළුවනේ උස කේක් එකක උඩ කොටස අපි cover කරගන්නේ. ඊට පස්සේ හොඳින් මේ විදියට ස්මූත් කරගන්නවා. ඊට පස්සේ කේක් එකේ පහළ කොටස මම cover කරගන්න යන්නේ කේක් එකේ උස අඟල් 6මාරක් තියෙනවා. ඒ වගේම මට කේක් එකේ වට ප්‍රමාණයක් ඕනේ. ඉතින් ඔයාලා බේක් කරන්න පාවිච්චි කරපු පෑන් එකේ වට ප්‍රමාණය ගත්තත් ගැටලුවක් නැහැ. ඉතින් මේ කේක් එකට මම ගත්තේ අඟල් 6 පෑන් එක. අඟල් 6 පෑන් එකේ වට ප්‍රමාණය අඟල් 17ක් තියෙනවා. ඉතින් මම දැන් අඟල් 7ක් උස අඟල් 17ක් දිග පටි කෑල්ලක් කපා ගන්නවා. ඊට පස්සේ රෝලින් පින් එකට මම fondant එක මේ විදියට ගන්නවා. දැන් මම මේ විදියට කේක් එක වටේට fondant එක අලවගෙන යනවා. ඉතින් මේ වගේ රෝලින් පින් එකක් ආධාරයෙන් fondant එක ගත්තාම ඔයාලට ඉතාමත් ලේසියෙන් කේක් එක cover කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ තවමත් කේක් එකක් fondant වලින් cover කරනකොට ගැටලු තියෙන යාළුවන්ට මේ ක්‍රමය ගොඩාක් වැදගත් වේවි. මේ වගේ කොටස් දෙකකට වුණත් ඔයාලට ඕනම කේක් එකක් cover කරගන්න පුළුවන්. දැන් කේක් එක මේ විදිහට ස්මූත් කරගෙන වැඩිපුර fondant කොටස් මං කපලා ඉවත් කරගන්නවා. කේක් එක හොඳින් ස්මූත් කරගත්තට පස්සේ උඩ කොටස මේ විදියට කපලා ඉවත් කරගන්න. ඉතින් මේ දේ කරනකොට ගොඩාක් පරිස්සමින් කරන්න ඕනේ. එහෙම නැත්නම් කේක් එකේ උඩ කොටසේ තියෙන fondant කෑල්ල කැපිලා යන්න පුළුවන්. ඉතින් ගොඩාක් පරිස්සමට හිමින් සැරේ මේ විදියට මම කේක් එකේ උඩ කොටසේ තියෙන වැඩිපුර fondant කෑලි ටික කපලා ඉවත් කරගන්නවා. ඊට පස්සේ ස්මූදර් එකකින් මේ විදියට කේක් එකේ උඩ දාරය හොඳින් ස්මූත් කරගන්නවා.
දැන් මගේ ළඟ විවිධ සයිස් වලින් රිජිෆෝම් බෝල් කීපයක් තියෙනවා. ඉතින් මම දැන් මේවා ෆොන්ඩන්ට් වලින් කවර් කරගන්න යන්නේ. බැලුම් වගේ පෙන්වන්න තමයි මම මේ රිජිෆෝම් බෝල ටික ෆොන්ඩන්ට් වලින් කවර් කරගන්නේ. ඉතින් ෆොන්ඩන්ට් වලින් බෝල හදලා කේක් එක උඩින් තිබ්බොත් කේක් එකට ගොඩක් බර වැඩි වෙන නිසා තමයි මම මේ විදියට රිජිෆෝම් බෝල තෝරගත්තේ. මුලින්ම මම රිජිෆෝම් බෝලේ වතුර ටිකක් එහෙම නැත්නම් ෂෝට්නින් ටිකක් මේ විදියට ඇප්ලයි කරගන්නවා. ඊට පස්සේ තමයි මම ෆොන්ඩන්ට් එකෙන් කවර් කරගන්නේ. ෆොන්ඩන්ට් එක මැදින් මේ විදියට බෝලේ තියලා හොඳින් ෆොන්ඩන්ට් එක පිටිපස්සට අලවන්න. එතකොට එක්ස්ට්‍රා ෆොන්ඩන්ට් ටික මේ විදියට එකතු කරලා වැඩිපුර ටික ඉවත් කරගන්න. ඊට පස්සේ මේ විදියට කතරක් ආධාරයෙන් තවත් වැඩිපුර තියෙන ෆොන්ඩන්ට් ටික මේ විදියට කපලා ඉවත් කරගෙන අල්ල භාවිතා කරලා බෝලය හොඳට මේ විදියට රවුම් කරගන්න. ඔයාලට මේ විදියට උනත් රිජිෆෝම් බෝලයක් ෆොන්ඩන්ට් වලින් කවර් කරගන්න පුළුවන්. ඉතින් මේ විදියට වතුර හරි ෂෝට්නින් හරි ගාලා ඊට පස්සේ ෆොන්ඩන්ට් එක බෝලේ උඩින් මේ විදියට දාන්න. ඊට පස්සේ අල්ල භාවිතා කරලා මේ වගේ රැලි අයින් වෙන විදියට වටේට කරකව හොඳින් ෆොන්ඩන්ට් එක බෝලයට අලව ගන්න. ඊට පස්සේ වැඩිපුර කොටස් ටික මේ විදියට කපලා ඉවත් කරලා අල්ල භාවිතා කරලා බෝලය හොඳට රවුම් කරගන්න. මේ විදියට මම අනිත් බෝල ටිකත් ෆොන්ඩන්ට් වලින් කවර් කරගන්නවා. මං පාට කීපයකින්ම ඔක්කොම බෝල ටික මේ විදියට කවර් කරගත්තා. ඊට පස්සේ මට අවශ්‍ය වෙනවා මේ වගේ පුංචි පින්තූරයක්. ඉතින් මේ පීටර් රැබිට්ගේ පින්තූරය මම normal print out එකක් තමයි අරගෙන තියෙන්නේ. normal print out එකක් අරගෙන transparent sticker එකකින් print out එකේ දෙපැත්තම අලවගෙන තියෙන්නේ. ඉතින් ඔයාලා මගේ වීඩියෝස් බලනවා නම් ඔයාලා දන්නවා මං කොහොමද මේ විදියට print out එක laminate කරගන්නේ කියලා. දැන් වතුර ටිකක් ගාලා මම මේ පින්තූරය ෆොන්ඩන්ට් එකේ මේ විදියට අලව ගන්නවා. පින්තූරයේ පිටිපස්සේ මේ විදියට ෆොන්ඩන්ට් කෑල්ලක් අලව ගත්තාම අපිට ඉතාමත් ලේසියෙන් මේ පින්තූරය කේක් එකට අලව ගන්න පුළුවන්. දැන් මං මේ පින්තූරය කේක් එක මැදින් මේ විදියට අලව ගන්නවා. ඊට පස්සේ මට ඕන වෙනවා හීනියට රෝල් කරගත්ත ෆොන්ඩන්ට් තීරු කීපයක්. ඉතින් දැන් මම මේ ෆොන්ඩන්ට් තීරු කීපය මේ විදියට කේක් එකට අලව ගන්නවා. ඊට පස්සේ පුංචි බෝ එකක් හදාගෙන මේ විදියට මම කේක් එකට සම්බන්ධ කරගන්නවා. දැන් අපි ෆොන්ඩන්ට් වලින් කවර් කරගත්ත රිජිෆෝම් බෝල ටික අරගෙන ටූත්පික් හරි බාබකියු ස්ටික් හරි ගහලා බැලුම් පොකුරක් විදියට මම මේ වගේ සම්බන්ධ කරගන්නවා.
ඔන්න ඉතින් මේ විදියට බැලුන් ටික කේක් එකට සම්බන්ධ කරගත්තට පස්සේ මම සම්පූර්ණ කේක් එකම මේ විදියට ඩෙකරේට් කරගෙන ඉවර කරගත්තා. එහෙනම් ඉතින් අද වීඩියෝ එකත් ඔයාලට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා විශ්වාස කරනවා. Cake and Shapes YouTube channel එකත් එක්ක හැමදාමත් සම්බන්ධ වෙලා ඉන්නවට ඔයාලට බොහොම ස්තුතියි. එහෙනම් නැවතත් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙනකන් අදට ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලට සුබ දවසක්.